උණුසුම් පුවත් එසැනින් ගෙනෙන ලංකා නිවුස් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. සිංහල දෙමළ අලුත් අවුරුද්ද වෙනුවෙන් දිවයින පුරා විශේෂ ආරක්ෂක වැඩපිළිවෙළ ක්‍රියාත්මක බව ශ්‍රී ලංකා පොලිසිය පවසනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිහාල් තල්දුව මහතා සඳහන් කළේ ජංගම මුර සංචාර බුද්ධ්‍යාංශ සහ මාර්ග ආරක්ෂාව මෙන්ම රථවාහන මෙහෙයුම් සඳහාද පොලිස් නිලධාරීන් යොදවා ඇති බවයි. මෙවැනි ගොසිප් දිනපතා දැනගැනීමට දැන්ම මාපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.